ආයුබෝවන් කියලා. ඉතින් අදත් පිළිගන්නවා මගේ DT Academy YouTube channel එක නරඹන යාළුවෝ කට්ටිය හැමෝම. ඉතින් අද අපි කතා කරන්නේ GTA Vice City game එක ඔයගොල්ලෝ CD එකකින් install කරගන්න හැටි. හරි වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේම කියන්න ඕනේ අද මාව subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ තාම subscribe කරන්න මගේ වැදගත් වීඩියෝ අනිත් යාළුවන්ට බලන්න share කරන්න. හරි එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. හරි ඊට පස්සේ DVD එක දාගත්තට පස්සේ ඔයගලන්ට මෙහෙම බලා ගන්න පුළුවන් GTA Vice City game එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන යන්න ඕනේ GTA 2 කියන තැනට. මෙතෙන්ට ගියාට පස්සේ මේ වගේ ගොඩක් ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා install කියලා. මෙන්න මේක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට තියෙනවා මෙතන setup කියලා. මේ පේනවා ඇති මගේ arrow cursor එක. මෙතන ඩබල් ක්ලික් කරන්න setup කියන තැන. ඊට පස්සේ මෙහෙම එනවා. හරි ඊට පස්සේ ඕකේ දෙන්න. චුට්ටක් ඉන්න ඕනේ මෙතන. next කරන්න. ඕගොල්ලෝ මෙතන පෙන්නන්නේ game එක install වෙන තැන. මම 100කට දීලා තියෙන්නේ. ඊයකට දෙන්න. ඕගොල්ලන්ට කැමති එකට දෙන්න පුළුවන්. හරි මම ප්‍රෝග්‍රෑම් ෆීස් වලට දුන්නා. හරි ඊට පස්සේ next කරන්න. මෙතන install කියන දන් දිනවා next කරන්න ආයි. GTA2 විතර next කරන්න. ඊට පස්සේ installing වෙනවා. ඔතෝම පේනවා ඇති විතර. චුට්ට වෙලාවක් යනවා install වෙන්න. හරි ඊට පස්සේ install වුණා. මෙතන restart කරන්නද කියලා අහනවා. ඕනේ නෑ finish කියලා දෙන්න. ඊට පස්සේ ඔටෝම මේක ඕගලන්ට download ගන්න පුළුවන්. download කරගත්ත තැන install කරගත්ත තැන. හරි ඊට පස්සේ ඕගොල්ලන්ට ටික ගියාට පස්සේ ඕගොල්ලෝ install කරගත්ත තැන මෙන්න මෙහෙම දකින්න පුළුවන්. හරි ඊට පස්සේ මම මෙතන තමයි install කරගත්තේ GTA game එක. මෙතන ඒ sound ටික ඊට පස්සේ ඔයගොල්ලෝ install කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට game එක ගහන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේකේ cheat code ගැන වීඩියෝ එකකුත් ගෙනා. ඒක බැලුවේ නැත්නම් මම යටින් දාන්නා. ඒකත් බලන්න. හරි එහෙනම් අද වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එකේ අඩපාඩු මොන හරි තියෙනවා නම් ඔයගොල්ලෝ යටින් කමෙන්ට් කරන්න. තව ඔයගොල්ලන්ට ඕන වීඩියෝ එකක් තියෙනවා නම් ඒක ගැන යටින් කමෙන්ට් කරන්න. හරි එහෙනම් සුබ දවසක්.
තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් ආයිත් කියනවා සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ විශේෂ වීඩියෝ යාළුවන්ට ෂෙයා කරන්න, ඒගොල්ලන්ටත් දැනගන්න. හරි එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්.